හිතන්නට බැරි ඉඳුනිලක් ලැබේ කැලුම් දෙයි පිළි පියන් වැසීලා සිත්තුටින් පිරීලා නින්ද යයිසුවෙන් නිසංසරේ මේ පිරුණු සුවඳ මල් වනේ ආදරය සිනාසෙනු පෙනේ Who did you think won the battle and what did you think of it? Pavel did a good job. Steady voice ekak ekka honda delivery ekak dunna gide. Thank you. Coach Dumal? මං හැම වෙලාවෙම වගේ කෙනෙක් තෝරපු නිසා මං නිකන් වෙනසකට වගේ එහෙම රයිනට දෙන්නා. Okay, I'm gonna let you get away with that. Coach Sanaka, මොකද ඔයා හිතුවේ? දෙන්නගෙම අඩුපාඩු කීපයක් තිබුණා. මම තෝරගන්න කැමති පවරු. Thank you, coach. Right, moment of truth. Coach Rani, who will you take to the knockouts? මේක මේ අනිත් කෝචස්ලා තුන්දෙනාට ලේසි චොයිස් එකක් වෙන්න පුළුවන්. එක්කෙනෙක් ඉන්නවා ටිකක් වයින් කරන්න ඕනේ වැඩිපුර. අනිත් එක්කෙනා ready set go කියපු ගමන් ලෑස්ති වැඩ කරන්න. ඉතින් මම එතන හිර වෙලා ඉන්නේ මොකද මට ටැලන්ට් දෙක ගැන මට කතා කරන්න දෙයක් නැහැ. හරිම අමාරු ජොබ් එක. What does your heart say? It says nothing. It's empty. Oh my god. මං වයින් කරන කාර් එක තෝරගන්නවා මොකද මං හිතන්නේ අපිට තාම එයාට කරන්න පුළුවන් වැඩ අපි දැකලා නැති නිසා පවෙල් Congratulations Pavel What would you like to say to Coach Rainey? සර්ලම් කෝච් රයිනිට ගොඩක් ස්තුතිවන්ත වෙනවා
මම blind audition එකෙන් select කරගත්තට. Thank you, coach. Thank you all. Sorry.